මේ ප්‍රැක්ටිකල් ෂීට් එක බලන්න. එතකොට මේකේ තියෙනවා වාහන කුලියට දීම සම්බන්ධව ඩීටේල්ස් ටිකක් තමයි තියෙන්නේ. මාතෘකාව තියෙනවා XYZ cab service candy detail sheet කියලා තියෙනවා. හරි. එතකොට මේ A වල ඉඳලා HI එනකන් තියෙනවා නේ. එහෙනම් අපිට අපේ worksheet එක format කරගන්න ඕනි පළවෙනි ටික මාතෘකා දාන්න නම් I වෙනකන් තියෙන ටික මොකක් වෙන්න ඕනේද? home එකට ගියා merge කරා දෙවෙනි පේලියෙත් I වෙනකන් තියෙන ටික merge and center කියන එක දුන්නා. හරි. මොකක්ද මාතෘකාව තියෙන්නේ? මොකක්ද තියෙන්නේ? XYZ cab service candy කියලා තියෙනවා. දෙවෙනි පේලියේ තියෙනවා මොකක්ද? detail sheet. හරි අපිට මේ දෙක font size එක අපි 14 විතර දාමු. මාතෘකා bold කරා. හරි shading color එකක් ඔයාලට කැමති නම් දාන්න පුළුවන්. ඊළඟට මාතෘකා ටික මොනවා වෙන්න ඕනේද? bold වෙන්න ඕනි. borders තියෙන්න ඕනි. ඊළඟට අපි shading color එකකුත් දාලා තියමු. හරි. මොනවද තියෙන පළවෙනි මාතෘකාව? ඊළඟට තව එකක් කරන්න පුළුවන් එකම පේලියේ එකම සෙල් එකේ ලයින් දෙකකට ගන්න ඕන නම් මොකද කරන්නේ? ඊට මදි නම් අපි එහෙමනේ කරන්නේ නේ. මොකක්ද දාන්නේ? wrap text කියන එක දාන්න. හරි? හරි. දැන් බලන්න මොකද්ද මේකේ එන්න ඕනේ. පළවෙනි එකේ තියෙනවා මොකක්ද තියෙන්නේ? vehicle number එක. vehicle number. දැක්කද? පහලට එනවා නේද? එතකොට එහෙම wrap කරලා තිබ්බා. ඊළඟට vehicle කියලා තියෙනවා. ඊළඟ එක types of fuel used නේද? පාවිච්චි කරන ඉන්ධන වර්ගය used. හරි. එතකොට මෙහෙම හරි. අපි පොඩ්ඩක් ඕනනම් වැඩි කරන්න පුළුවන්. ඊළඟට මොකක්ද තියෙන්නේ? rate per 1 km කිලෝමීටර් එකකට අය කරන ගාන. ඊළඟ එක මොකක්ද තියෙන්නේ? total hiring kilometers. කිලෝමීටර් කොච්චරක් හය කරාද ඒ වාහනේ. ඊළඟ එක hiring charge එක. ඊළඟ එක fuel amount එක per day. The fuel amount per day in liters. liters වලට. හරි ලීටර් වලින් කොච්චරක් දවසට ගියාද කියලා. හරි ඊළඟට total fuel cost එක තියෙනවා. ඊළඟට total income එක තියෙනවා. හරි ওই ටික විස්තර ටික තියෙනවා. ඊළඟට තව lines කීයක් ඕනේද? හරි මේ ටිකත් අපි order දාමු. මෙතන තියෙනවා වාහනවල අංක ටිකක් තියෙනවා CP QH කියන්නකො මට පොඩ්ඩක් 96 WP WPA S 234 ඊළඟට CP NT 20 ඊළඟට NPDE 8899 CPVA 4455 WPHD 1000 WPNH 7788 හරි ඔන්න vehicle numbers ටික තියෙනවා column width එක මදි නිසා column width එක වැඩි කරනවා ඊළඟට vehicle වර්ගය මොකක්ද කියලා තියෙනවා van ඊළඟ එක car van car cab ඊළඟට cab van ඩයි හරි ඊළඟට ඉන්ධන වර්ගය diesel petrol
petrol අය කරන කිලෝමීටරයට අය කරන ගාන 50යි 55යි 50යි 55යි 45යි 45යි 60යි මේ ගණන් නම් දැන් වර්තමානට ගැලපෙන්නේ නැහැ මම මේ තියෙන පේපර් එකක්ම ගත්ත නිසා හරි ටෝටල් හයරින් කිලෝමීටර්ස් ගානයි 100යි 150යි 160යි 100යි 200යි 150යි 125යි අය දීලා තියෙනවා අපිට මොකද්ද ලීටර්ස් පාවිච්චි කරපු ගාන 30යි 32යි 40යි 39යි 28යි 41යි හරි ඔය ටික නේ දීලා තියෙන්නේ දැන් මේකේ පහලට අපිට ගන්න තියෙනවා total income එක maximum income එක minimum income හරි එහෙනම් අපි මේ හරිය අපි type කරමු මොකද්ද total income ඊළඟ එක maximum income ඊළඟ එක minimum income හරි මේ සෙල්ස් ටික ඕනි ඒ ටිකට බෝඩර්ස් දානවා මං හරි ওই ටික ගන්න ඕනේ තව පහලින් තියෙනවා කීයද මේ D නේ D 15 තියෙනවා 15 14ද ඔව් 14 තියෙනවා fuel type කියලා තියෙනවා 15 තියෙනවා diesel මේකේ තියෙනවා 90යි නේ මේකේ තියෙනවා petrol 120යි මේ ගණන් දෙක තියෙනවා මෙතන තියෙනවා ඔව් cost per liter හරි ඔය වගේ ටේබල් එකක් තියෙනවා කියලා හිතන්න මේ දෙක මර්ජ් වෙලා තියෙන්නේ නේ හරි ඒකටත් බෝඩ් එක දාමු හරි ඕම තියමුකෝ දැනට හරි දැන් බලන්න අපිට හොයන්න කියනවා මේ ෂීට් එක රීනේම් කරන්න කියනවා නොවැම්බර් කියලා හරි ඔන්න මම ෂීට් එකේ නම වෙනස් කරනවා එහෙනම් නොවැම්බර් කියලා දුන්නා ඊළඟට කියනවා කලර් එක රෙඩ් කරන්න කියනවා එහෙනම් රයිට් ක්ලික් කරා ටැබ් කලර් රෙඩ් එක දැම්මා ඊළඟට මොකද්ද කියන්නේ copy entire worksheet to new November original කියලා ගන්න කියනවා එහෙනම් sheet එක copy කරන්නේ කොහමද right click කරා move copy create copy okay කරා එතකොට November 2 කියලා නෙමෙයි ඉන්න ඕනේ මොකද්ද November original කියලා එන්න ඕනේ හරි හරි ඊළඟට දැන් original එකේ අපි calculate කරමු hiring cost එක හරි hiring cost එක calculate කරන්න ඕනේ කොහොමද hiring charge එක එහෙනම් අපිට පුළුවන් පැයට ගෙවන මේ පැයට ගන්න කිලෝමීටරයට ගන්න තියෙනවා ඒ ගත්ත කිලෝමීටර දුවපු කිලෝමීටර ගන්න තියෙනවා මේ දෙක වැඩි කරලා ගන්න පුළුවන් නේ D4 මොකක්ද වෙන්න ඕනේ E4 වැඩි කරපුවාම එන ඔන්න මෙයාගේ hiring charge එක කොච්චරද කියලා එනවා අනිත් ඒවාට fill කරන්න පුළුවන් fuel cost එක හොයන්න ඕනේ fuel cost එක නිකම්ම හොයන්න බෑ ඒ නිසා මොකද්ද වෙන්න ඕනේ මේ පල්ලෙහා තියෙන වගුව පාවිච්චි කරන්න ඕනේ පල්ලෙහා තියෙන වගුව ඒකේ තමයි තියෙන්නේ මොනවද හරි ඉන්ධන වර්ගයේ අනුව ඒකට මුදල තියෙන්නේ මෙතන හරි මේ දෙක කරන්සි නේ ඒ නිසා මම ඒක කරන්සි දානවා ඊළඟට hiring charge එක නේද මේකත් මොකක් වෙන්න ඕනේද කරන්සි වෙන්න ඕනේ හරි දැන් එන අපි මේක ඉන්ධන වියදම කොච්චරක් ගියාද කියලා හොයන්න ඕනේ ඉන්ධන වියදම හොයන්න නම් මේ වාහනේ වර්ගය ඉන්ධන වර්ගය තෝරන්න ඕනේ ඒක මොකක්ද කියලා බලලා ඒක ඩීසල් නම් මේ කියන ලීටර්ස් ගන්න වැඩි වෙන්න ඕනේ කියනද 90න් එහෙම නැත්නම් ඒ කියන ලීටර්ස් ගන්න වැඩි වෙනවා 120න් එහෙනම් එක if එකක් ප්‍රමාණවත්නේ සමානයි if වරහන් ඇතුලේ චෙක් කරනවා මොකද්ද C4 ල තියෙන්නේ මොකද්ද
fuel type එක තියෙනවා. හරි C4 සමානද කියලා බලනවා මොකටද? diesel කියන එකට. diesel කියන වචනේ මෙතන තියෙනවානේ. ඒ නිසා මෙතනින් අරගෙන F4 දීලා absolute කරනවා. එතකොට copy කරද්දි වෙනස් වෙන්නේ නැහැ. එහෙමනම් එයා පාවිච්චි කරපු ලීටර් ගාන තියෙනවා. ඒක වැඩි වෙනවා කියනද 90 තියෙන සෙල් එකේ. එතකොට D17 තියෙනවා 90. D17 copy කරද්දි වෙනස් වෙන්න බෑ. D18 D19 වෙනස් වෙන්න බෑ. ඒ නිසා F4 දීලා absolute කරනවා. මේ ලිව්වේ කොන්දේසිය C4 තියෙන එක ඩීසල් නම් ඩීසල් නෙමෙයි නම් අනිත් ඒවා අනිවාර්යයෙන් මොකද්ද? පෙට්‍රල් නේද? ඒ නිසා එහෙනම් ආයෙ චෙක් කරන්න ඕනේ නැහැ. කෙලින්ම කියනවා මේ ලීටර් ගාන වැඩි වෙන්න කියනද 120 තියෙන සෙල් එක. හැබැයි 120 නිකන් ලියන්න බෑ. ඇබ්සලූට් කරලා ලියන්න ඕනේ. වරාණ වැවුවා එන්ටර් කරා. ඔන්න 2700ක් ආවා. හරි මේ ටික අනිත් ඒවාට ෆිල් කරනවා. දැන් අපිට ඕනේ මොකද්ද? total income එක ඕනේ. කොහොමද හොයන්නේ? සමානයි hiring charge එක තියෙනවා. ඒකෙන් අඩු කරනවා මොකද්ද? fuel cost එක. ඉන්ධන වියදම අඩු කරනවා. ඔන්න මෙයාගෙන් මේ වාහනෙන් ආව 2300ක් ඔය වගේ ලාභ ඇවිල්ලා තියෙනවා. හරි? හරි ඊට පස්සේ අපිට ඕනේ total income එක හොයන්න. total එක හොයන්නේ කොහොමද? sum එක දුන්නා. cell range එක හරිනේ. හරි enter කරා. ඊට පස්සේ maximum income එක වැඩිම ආදායම හොයාගත්තා. මොකද්ද ගන්න ෆන්ක්ෂන් එක? max ගියා. හැබැයි cell range එක වැරදිනේ. total income එකත් ඇවිල්ලා තියෙනවා. ඒක එන්න බෑනේ. එහෙනම් මේ ටික ආයෙ select කරලා ගන්නවා. හරි enter කරා. minimum එකක් ගන්න ඕනේ. මොකද්ද ගන්න ෆන්ක්ෂන් එක? mean කියන එක ගත්තා. cell range එක හරි ටික select කරා enter කරා. ඔන්න total ඒ ටිකක් ආවා. හරි ඊළඟට අපිට කියනවා sort කරන්න කියනවා descending node එකට fuel type එක. ඉන්ධන වර්ගයේ descending node එකට. එහෙනම් මොන මම මේ ටිකම select කරා මාතෘකාත් එක්ක මේ උඩ ඒවා ගන්නෙ නැහැ. හරි යනවා මොකද්ද? data sort and filter වල sort වලට ගියා. මොකක් කරනවද sort කරන්න කිව්වේ? fuel type එක අනුව. එහෙනම් මෙතනින් තෝරනවා fuel type එක. මොන order එකටද? descending ගේ ආවරණය නේද? reverse order එකට. හරි. දැන් බලන්න මුලට ආව මොකද්ද? petrol ටික, කෙලවරට ආවා diesel ටික. හරි. ඊළඟට අපිට කියනවා format the last column and hiring cost column currency. ආයක currency වලට මාරු කරන්න කියනවා. අවසාන column දෙක මම මේ එකක් දාලා තිනවා අනිත් එකක් දාමු. හරි. ඊළඟට කියනවා advanced filter එක පාවිච්චි කරලා extract කරන්න කියනවා. extract කරන්න කියන්නේ මොනවද? filter කරලා ගන්න. extract කරන්න කියනවා මොනවද? total income එක රුපියල් 3000ට වඩා වැඩියයි. හරි? එහෙනම් මොකක්ද අපි නිර්ණායකය හදාගන්නේ? මොකක් පාවිච්චි කළාද? total income. මේ field එක එහෙනම් copy කරලා ගන්නවා. මෙතනින් ඔන්න මම copy කරගත්තා. හරි? මේ හරියට paste කරා. මේ criteria එක හදන්න. කීයට වඩා වැඩියද ඕනේ? හරි. 3000ට වඩා වැඩි නම් greater than 3000 කියලා දුන්නා. හරි නේද? සමානක් තියනවද? 3000 ඊට සමාන කියලා තිබ්බනම් greater than or equal to කියලා දෙනවා. හරි. හරි. එතකොට මාතෘකා ඕනි අපිට තෝරගත්තු fields කිව්වොත් ඒ fields ටික විතරක් copy paste වලින් ගන්නවා. මේ ඔක්කොම ඕනි නම් ආයි fields copy කරලා ගන්න ඕනේ නැහැ. එතකොට list range එක කියන්නේ මෙන්න මේ මාතෘකායි basic data තියෙන ටික data sort and filter වලට ගියා advanced filter. වෙන තැනකට copy කරන්න තියෙන්නේ නම් මොකද්ද? copy to another location. දැන් list range එක හරිය නේද? මේ select කරලා ආපු ටික. criteria range එක තෝරලා නැහැ. එහෙනම් මම තෝරනවා මොකද්ද? මෙන්න මේ criteria range. කීයේ ඉඳන් කීය දක්වාද? I 20 ඉඳන් 21 දක්වා නේද? හරි. ඊළඟට කොහෙටද copy වෙන්න ඕනේ? මේකට මම තෝරනවා මෙන්න මේ 22 ගම ඕන. 24 ගම. 24 කියන තැනට තමයි paste වෙන්න ඕනේ. unique records ඕනනම් ගන්න පුළුවන්. okay කර. දැන් බලන්න filter වුණා. total income එක කීයට වඩා ආයේද? 3000ට වඩා වැඩියයි. දැන් අපිට කියනවා තව එකක් කියනවා pie chart එකක් අඳින්න කියනවා vehicle number එකයි total income එකයි පෙන්න. හරි? හරි. කොහොමද මතකද කරේ?
අපිට ඕන නම් මේ ටික සිලෙක්ට් කරලා යන්නත් පුළුවන්. හරි. මේ ටික සිලෙක්ට් කරලා යන්නත් පුළුවන්. insert මොකද්ද කරන්නේ insert එකේ chart වලින් pie chart තෝරගත්තා. 3D එකක් ඕන නම් 3D එකක් තෝරගත්තා. දැන් අගයන් ටික එයි ප්‍රස්තාරේ. හරි හැබැයි අපිට ඕන විදිහට ඒක එඩිට් කරගන්න වෙනවා. ඔන්න අගයන් ටික ඇවිල්ලා තියෙනවා. මොකක්ද යන්නේ? select data කියන එකට යනවා. දැන් ඔන්න total income එක හරි. හැබැයි මේ 1 2 3 කියලා එන්න බෑ. ඒ වෙනුවට එන්න ඕනේ මොකද්ද? vehicle number. එහෙනම් අපි edit කියන එකට ගියා. label range එක select කරමු. හරි දැන් ඕකේ කරපුවම ප්‍රස්තාරය ආවා. හරි total income. දැන් මෙහෙම තියලා බැරි නම් අපිට පුළුවන් chart layout ගිහිල්ලා මේ අගයන් තියෙන ඒවා තෝරලා ගන්නත් පුළුවන්. නැත්නම් layout වලට ගිහිල්ලා මේකේ අනිවාර්යෙන් values ටික පෙන්වන්න වෙනවා. නේද? එහෙනම් කොහොමද යන්නේ? chart tools වලින් layout වලට ගියා data label වලට යනවා. හරි more data label වලට ගිහිල්ලා හරි මේ පෙන්වන්න ඕනි දේවල් ටික කියනවා මොනවද? value එක පෙන්වන්න ඕනිද? හරි percentage එක පෙන්වන්න ඕනිද? හරි ඒ ටික දාලා close කරමු. දැන් බලන්න මේ විදියට ආවා. හරි දැන් අපිට කිව්වා නම් මේකෙන් අඩුම එක කුඩාම එක වෙන් කරන්න කියලා. කුඩාම එක select කරනවා. තව සැරයක් click කරන්න ඕනේ. මෙන්න මේකේ තමයි අඩුම ගාණක් වෙලා තියෙන වාහනය. හරි නේද? දැන් ප්‍රස්තාරේ නමක් තියෙනවා. තියෙන chart එක තියෙන තැන වෙනස් කරන්න පුළුවන් කොහමද? chart design වල tools වල මොකක්ද යන්නේ? design වලට ගියා move chart කියන එකෙන් sheet එකකට ගන්න. හරි අපි එකට දාමු total income කියලා. total income කියලා දුන්නා. හරි ඔන්න ප්‍රස්තාරය ආවා. හරි දැන් ඔයාලට ඕන නම් මාතෘකාව වෙනස් කරන්න ඒ වගේ දේවල් ඕන එකක් කරන්න පුළුවන්. හරි total income කියලා ආවා. හරි අපි හිතමු මේ ප්‍රස්තාරයට අදාළ වගුව පෙන්වන්න තියෙනවා කියලා. layout වලට ගියා data label data table නේද? ප්‍රස්තාර වර්ගය වෙනස් කරන්න කිව්වනම් කොහොමද යන්නේ? design එකට ගියා chart type එක වෙනස් කරා. දැක්කද? ඒ වගේ හරි මම undo කරනවා අපිට කියන්නේ pie chart එකක් අදින්නේ. හරි දැන් ඔයාලට format කරනවා නම් chart area එක හරි අපි gradient fill එකක් දාමු chart area එකට. හරි ඊට පස්සේ plot area එක ඕනනම් අපිට ඕන විදිහට වෙනස් කරන්න පුළුවන්. හරි මෙතනක් තියෙනවා මේ. ඔය වගේ ඕන එකක් වෙනස්කම් කරන්න පුළුවන්. font size එක අපි දුමු මේ legends පෙන්නන තැන වෙනස් කරන්න ඕනි කියලා අපි දුමු bottom එකට දාන්න ඕනි කියලා. එහෙනම් show legend at bottom. හරි මේකේ font size එක මදි නම් පේන්නේ නැත්තම් select කරා home එකට ගියා font size එක වැඩි කරා. දැක්කද? ඒ වගේ ඕන එකක් වෙනස්කම් කරන්න පුළුවන් අපි යන දෙන ප්‍රස්තාරය. හරිද? හරි ওই ටික තමයි අපිට එහෙනම් මේ පේපර් එකේ කරන්න තිබ්බේ. අපි ඒ ටික කරා ඊට පස්සේ cap service කියලා සේව් කරන්න කියනවා. එහෙනම් ෆයිල් එක සේව් කරනවා. මොකක් කියලාද? ඔව් cap service කියලා.